හැබැයි මේකට මම නිකන් ඉඳී කියලා හිතන්න එපා. අපි දෙන්න එකට නීති විරෝධී වැඩ කරපු දෙන්නෙක් නේ ලොක්කා. ඒ වගේ මෙහෙම කුප්ප වැඩ මට දිරවන්න. අර මුලින් ඉඳලම තමුසේ හොඳ අවංක රාජ්‍ය නිලධාරියෙක් නම් මට කටපොක පියාගෙන ඉන්න තිබුණා. ඒ දැන් නෑ. ඉතින් බිලියන ගානක ප්‍රතිඵලයක් විදියට ඔබ මේ ලෝකේ ජනිත වෙනවා. ඔබ ජීවිත කාලේ කරපු දේවල් හෙවණැල්ලක් වගේ ඔබ පස්සෙන් එනවා. කිසිම දෙවියෙක්ට බෑ ඔබ කරපු දේවල් වල ප්‍රතිඵලය ඔබෙන් ඈත් කරන්න. යුද්ධ දහස් ගානකින් ලේ ගංගාවක් ගලන්න ඇති පොළොව දිගේ දෙයියන්ගේ නාමයෙන්. දැන් මේව නවත්තන්න කාලේ හරි. මමල දැක්කට නෑ බඩු විසි කරේ නිසි තැන නෑ කාටත් නිසි බලේ ඒකයි බොට කලින් එක මම කළේ. ගමේ අස්සක් මුල්ලක් නෑ අරම හොයනවා කල්ලිය බැහැලා පාරට. වඳින්න ගිය පල්ලිය පීරන්න කලින් මං බැස්ස බඩු අරන් ගහනට. මං අහපන් 2020 අඩු වයසෙන් නම ගියා පත්තරේ. රියල් 60 ගැව්වේ සුද්ද පුට්ට කියන් මගේ සාක්කුවට දැම්මා විස්තරේ. මේක ඇත්තද රත් වෙන්නේ ලේ. උඹ තණ්ඩලේ ගුණාඩු කන්තලේ පරණ දිංකලේ ඇඳ අරනවා ටින්කරින් කරන් ගෑනු කළු මණ්ඩලේ. මල්ලෙතනෝ අපි මල්ලතනෝ මුන් සිල් රෙදි ඇඳගෙන පොල් ගානෝ. උඹ පොල් ගානෝ වී බොල් බානෝ. උඹේ බඩු ඇවිත් පලෙන් තොල් දානෝ. පිලම් පෙදුට කල්ලි මුන් ඔක්කොම යාළුවෝ මල්ලි. අත ගෑවා කාලයක් සල්ලි. ඒ කැඩගල සිද්ධියෙන් පිල්ලි. නාඩි මුන්ගේ හෙන බොරු නාටි හැමදාම වැල්ලේ පාටි තිරු තිරු කපන් තාලි Southside party. කරගන් අප්පා ලූස් ගාන මම ලූස් නෑ බං මේ ජීවිතේ අම්බලා තියෙනවා බොල වගේ හුත්තල දහස් ගාන කියපන් බාස් ගාන ඕනම කෙනෙක් කණ්ඩම් කරනවා බීම දාලා දාඩාස් ගාන ගන්න කම්මන සිරි කළා දන ගහපන් කැරි කොල්ලා අස්සර බගේ නම් ගෙදරට එන්නේ දැන් බෑ පුත්තම මැරි කළා. සොරි කොල්ලා අඩෝ කැරි කොල්ලා ගනින් පුකපා මෙහෙන් දැම්මොත් ඉඳන් මම තම මුක පාඩාන් කැරි පොන්සි ලුක ආ අවධානෙන් ඉඳපා මගම් පුරින් ගන්න එපා හොකෝ උඹලා.